මේ කාගේ හරි 5000ක් නැති වුණාද? 5000ක් නැති වුණාද කාගේ හරි? මේ සල්ලි වගයක් වැටිලා තිබ්බා. මල්ලිගේ සල්ලි මොනවා හරි නැති වුණාද? ඔව් ඒ 5000 මගේ අයියේ. ආ එහෙමද? මේ මෙතන බිම තමයි වැටිලා තිබුණේ. ඔව් මම තමයි ඒ බිමින් තිබ්බේ. ඒ කිව්වේ? ඇත්තටම මං YouTube channel එකක් කරනවා. ඒකේ කරන්නේ ඔය ප්‍රැන්ක් සෝෂල් එක්ස්පෙරිමන්ට් වගේ ඒවා තමයි. මං බිමින් තියලා බැලුවා කවුද ඒක හොරකම් කරන්නේ කියලා. අයියෝ මල්ලි, කවුද අනුන්ගේ සල්ලි හොරකම් කරන්නේ? නෑ අයියේ, ගොඩක් අය හිතන් ඉන්නේ ලංකාවේ මිනිස්සු හොරු කියලා. උන්ට සුද්ධෝනේ ලොකු. ඒක ඇත්ත. ඇත්තටම ලංකාවේ මිනිස්සු හරි අවංකයි අයියේ. මේ මිනිස්සුගේ බොරු හීනමානේනේ. ඔව් ඒකත් වෙන්න පුළුවන්. මට ඕනුනේ මේ ඇත්ත සමාජයට පෙන්නන්න. ලංකාවේ මිනිස්සු හරි අවංකයි කියලා. ඉතින් මල්ලි කොහොමද ඒක කරන්නේ? මං ඔක්කොම වීඩියෝ කරලා තියෙන්නේ. ඒ කොහොමද? මගේ අර කැමරා එක අත නටවලා තියෙන්නේ. කෝ නෑනේ. අර තියෙන අම්මට අඩෝ ෆෝන් එක උස්සලානේ. අඩෝ කවුද අඩෝ මගේ ෆෝන් එක ගත්තේ? කවුද අඩෝ ෆෝන් එක ගත්තේ? අඩෝ iPhone එක අයියේ. අනේ අලුත් ෆෝන් එක කවුද අඩෝ ගත්තේ? මෙතනනේ සෙට් කරලා තියෙන හත්තලා. කවුද ෆෝන් එක ගත්තේ? අයියෝ මගේ ෆෝන් එක දැන් මං මොන හත්තලා වුවද කරන්නේ? අයියේ බලන්නකෝ. අයියේ. අයියේ 5000 අයියේ ෆෝන් එක 5000 මොන අඩෝ.